Welcome to the KO Bro Everything YouTube channel. Second review video එකට අද කරන්න හිතන්නේ. අපි අද තියෙන items දෙකක් ගැන පොඩ්ඩක් කතා කරන්න මේ පොඩි item එකක්. හරි. අපි මුලින්ම මේක පැත්තකින් කියලා අපි අද මේ item එක ගැන කතා කරමු. කොහොමද මේක කරන්නේ කියන එක තමයි අපි කතා කරන්නේ. අපි කඩලම් බලමු කොහොමද තියෙන්නේ කියලා මොනවද කියලා. බලමු කඩලම හරි අපි කඩලම් බලමු මේක කොහොමද මොනවද තියෙන්නේ කියලා. මේ විදිහට අපි ඒක කට් කරගමු මේ විදිහට. මේ අපි කට් කරගමු අපි පැක් එක කඩාගමු. කොහොම අයිටම් එකක්ද බලන්න තියෙන්නේ. හරි මේකදී ඔයගලන්ට අයිටම් එක මොකක්ද කියලා කියලා එනකට කරගමු. හරි මේක තමයි අයිටම් එක. music wireless music mic mini 6 speaker එකක්. මේක wireless එක. මේක light system ඔක්කොම තියෙනවා. මේක කට් කරලා බලමු. මේ විදිහට ඔයගලන්ට පෙන්නනවා ඒක ඇතුලේ. ඔයගලන්ට පේනවා කියන්නේ මේ විදිහට. මෙයාගේ charging port එකක් තියෙනවා 3 watt charging port එක. කනේ review එකේ තිබ්බේ මේ වගේ නෙමෙයි. මේක දැන් තියෙන Android port එක. අරගෙන තිබ්බේ iOS port එකක්. ඒක තියෙන තියාගමු. හරි. අපි මේ විදිහට ගමු. ඒකේ manual එකක් නම් දීලා නැහැ යාළුවනේ. මේ විදිහට අපි box එක පැත්තකින් ගමු. හරි මෙන්න මේ music. හරි අපි මුලින්ම මේක තියෙන කතා කරලා ඉමු. මොනවද මේ තියෙන්නේ කියලා. support phone, laptop, tablet, PC and support TF card. mini micro card කියලා කියන්නේ. expanded BCX කියනවා. drivers full and feature low response. ඒ කියන්නේ ඕනම Android phone එකකට මේක run කරනවා. ඒ වගේම මේකේ තියෙනවා mini speaker එකක් මේක. audio වලින් සාමාන්‍ය performance තියෙනවා. 45mm driver release තියෙනවා මේකේ. prices high for superb sound. ඒ කියන්නේ හොඳ sound එකක් තියෙනවා කියලා කියනවා. අපි බලමු මේ කොහොමද කියන sound එක. හරි මේ විදිහට තමයි ඒක on කරන්න තියෙන්නේ. on කරන්නේ මේ විදිහට light system එක තියෙනවා. USB එකක් අපි ගහලා බලමු කොහොමද මේකේ sound එක. මේකේ sound එක කොහොමද ගන්න මම check කරේ නෑ ඒවා. හරි මේ විදිහට තමයි ඒක මෙතන තියෙන පොඩි ස්පීකර් එකක්. මේක පේන ඇති ඔයගලන්ට USB port එකක් ගහන්න පුළුවන්. ඒ වගේම micro SD card ගහන්න පුළුවන්. volume button එක මේවා කරන්න අඩු කරන්න වැඩි ගන්න පුළුවන්. ඒ වගේම මම පේන ඇති මෙතන charging port එක තියෙනවා. ඉතින් on switch off එක තියෙනවා. ඕවගේ තමයි මේක පේන්නේ. මේක පොඩි ස්පීකර් එකක්. මේක අපිට උන් වැඩක් කරන්න දීලා Bluetooth connect කරලා අපිට පුළුවන් මේකෙන් වැඩක් කරගන්න. හරි ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ දැන් මේකේ sound එක බලන්න කොහොමද කියන මම ඒවා පෙන්නින් තිබ්බා ඒක දැන් නෑ. හරි කවන්න අපි ඒක බලමු පස්සේ වෙලාවක අපි ඒක බලමු. හැබැයි මේකේ හොඳ sound එකක් තියෙනවා. මම මේක ගන්න link එක description එකේ දාලා තියන්නම්. මම මේක ගන්න පුළුවන් කියලා බඩ. මේක ගන්න මේක සාමාන්‍යයෙන් වෙන්නේ රුපියල් ගන්න ගියොත් රුපියල් 2700කට වගේ මුදලට තමයි මේක අලෙවි වෙන්නේ එළඹ පොලේ. ඒත් සමහර වෙලාවට මේක ඔරිජිනල් එක. සාමාන්‍ය මේ වෙලාවට මේකේ ෆේක් ඒවත් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 1000කට අඩුවේ 900කට වගේ ගන්නත් පුළුවන්. හරි එහෙනම් මේකේ අද ඉස්සරහ අපි කතා කරන්නේ. හරි ඊළඟට අපි ගමු මෙන්න මේක. මේක තමයි අඩුවෙන් වෙන ඇඩැප්ටර් එක.
ඇඩප්ටර් කියන්නේ මේක තමයි ෆෝන් Samsung ෆෝන්ස් එක ඕනම Android ෆෝන් එකක් මේකෙන් charge කරන්න පුළුවන් හරිද 15 watt ඕන බලන්න travel adapter adaptive fast charge ඕන මේ විදිහට වෙන අපි මේකත් දැන් කට් කරගෙන ඉමු බලන්න මේ වගේ USB port එකකට එනවා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ Android USB port එකකට එනවා මේක තමයි ඇඩැප්ටර් එක පේනවා ඔයගොල්ලන්ට පැක් කඩලා නැහැ තාම මේ විදිහට පැක් කඩාගෙන හරි ඔයගොල්ලන් පේනවා මෙතන Samsung එකක් ගහලා දිනවා අපි මේ බලමු අවුට්පුට් එක කොහොමද කියලා අවුට්පුට් එක 9 watt තියනවා මම ගහලා තියෙන්නේ ෆාස්ට් charging කියලා මෙතන තියෙන USB port එක නේද ප්ලග් කරන්න ප්ලග් කරලා ඔයගොල්ලන් පුළුවන් මේක charging එක එහෙම අරන් එන්න මේ port එකට මෙහෙම හරියනවා මේ Android ඒවට මේ ටච් කරගන්න පුළුවන් අපිට ඒ වගේ තමයි කරන්න තියෙන්නේ හරි අද මේක ගාන රුපියල් සාමාන්‍යයෙන් මේක වෙනවා 1500 වගේ උඹලට අපිට ගන්න පුළුවන් ඉන්නේ සාමාන්‍යයෙන් මේක ඔන්ලයින් ඕඩර් කරන්න ගියොත් ඔයගලන්ට 2000ක් වගේ උඹලට ගන්න පුළුවන් හරි එහෙනම් අද වීඩියෝ එක ගැන අපි මෙච්චරයි කතා කරන්නේ අපේ වීඩියෝ එක තාමත් subscribe කරන්න නැත්නම් subscribe කරන්න අපේ වීඩියෝ එකේ අපේ channel එක තාමත් subscribe කරන්න නැත්නම් subscribe කරන්න හරි එහෙනම් අද වීඩියෝ එක නවත්තමු මේකේ sound quality එක ගැන මම description එකේ පොඩි විස්තරයක් දාලා තියන්නම් කොහොමද හරි එහෙනම් අපි අද වීඩියෝ එක නවත්තමු හැමෝටම goodbye subscribe කරන්න අමතක කරන්න එපා වීඩියෝ එක share කරන්න හරි